Hello guys, අද වීඩියෝෙන් කතා කරන්නේ මොබයිල් වර්ෂන් රිලීස් කරපු අලුත්ම filmora edit එක ගැන. Hi guys, ඉතින් අද ඔයාලට සුපිරි වීඩියෝවක් අරන් ආවා දෙනවා. අද වීඩියෝ එක අනිවාර්යෙන් කියලා දෙන්නේ මේ ගොඩක් වැදගත් වෙන්නේ YouTube content create කරන කට්ටියට නැත්නම් Facebook videos create කරන කට්ටියට නැත්නම් TikTok content create කරන වෙන්න පුළුවන්. නැත්නම් Instagram එකට status ඒ වගේ videos හදනවා නම් ඉතින් ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ වීඩියෝ එක ඉතින් අපි නම් කට්ටිය skip නොකර අනිවාර්යෙන් බලන්න. හරි guys, ඉතින් මේ ගොඩක් වැදගත් වෙන්නේ mobile එකකින් video edit කරන කට්ටියට තමයි ඉතින්. හරි guys, ඔයා mobile එකකින් video edit කරන්න වෙන්න පුළුවන්, PC එකකින් video edit කරන්න වෙන්න පුළුවන්. ඉතින් ඔයා PC එකකින් video edit කරන කෙනෙක් නම් ඔයාලා දන්නවා ඇති ගොඩක්ම ඔයාලට හොඳම platform එක තමයි wondershare filmora. ඉතින් wondershare filmora එක mobile වලට release වෙලා තියෙනවා. ඉතින් ඇත්තම කිව්වොත් එහෙනම් mobile වලට තියෙන mobile version එකක් විදියට. ඔයාලා mobile version එක දැනට පාවිච්චි කරන වෙන්න පුළුවන් CapCut නැත්නම් KineMaster මේ වගේ ගොඩක් apps තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ ගොඩක් apps තියෙනවා. ඉතින් මේ apps අනිවාර්යෙන් ඔයා එකෙන් ඒ සමහර apps පාවිච්චි කරන වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය දන්න දෙයදී filmora HD කියලා version එකක් අලුතෙන් release කරා mobile එකට. ඉතින් මේ mobile release කරපු app එක PC version එකේ වගේම වැඩ කරන්න පුළුවන් සුපිරි video edit එකක්. හරි, ඔයාලට මේකෙත් PC එකේ වගේම extensive resource library එක බලා ගන්න පුළුවන් වෙනවා. color filter effect මේ දේවලුත් බලා ගන්න පුළුවන් වෙනවා PC එක වගේම. ඉතින් මේක වැදගත්ම option එක තමයි ඉතින් quick sharing තියෙනවා. ඉතින් එතකොට වාට 4K 60 fps export කරගන්න පුළුවන් වීඩියෝ එකක්. ඒ වගේම මේකේ තියෙනවා keyframe animations ගොඩක් තියෙනවා. ඉතින් PC එකේ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ keyframe animation. එතකොට මේකේ වාට වැදගත්ම දේ තමයි multi track edit එක. ඉතින් ගොඩක් mobile versions video editor වල මම දැකලා නැහැ multi track edit එක. ඉතින් ගොඩක් PC එකේ වගේම ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේක. ඔයාලට මේ බලා ගන්න හම්බෙන්නේ wondershare filmora mobile app එක. ඉතින් mobile app එක වලට මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ මේකේ interface එක. ඉතින් ඔයා දන්න PC එකෙත් ඉස්සල්ලාම මෙන්න මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ new project. ඉතින් මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් අපි මෙතන මේ අපේ project මේක තියෙන අපේ project එක. ඉතින් මෙන්න මේ වගේ තමයි project හදාගන්න බලා ගන්න හම්බෙන්නේ. මම ඔයාලට පෙන්නන්න මේකේ තියෙන features එහෙම. අපි යම් මේක දැන් මම යනවා මේකේ new project එකක් මම මේ විදිහට create කරනවා. මෙන්න මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ. මෙතන බලා ගන්න හම්බෙනවා මෙන්න මේ විදිහටම features ටික. ඔයාලට මෙතනින් ඔයාලට photo add කරගන්න පුළුවන්. photos video music add කරන්න පුළුවන්. මෙතන ගොඩක් මගේ stock videos තියෙනවා. ඉතින් මේක stock ලගින videos ඔයාලට මෙතනින් මේ වගේ videos ගන්න පුළුවන්. එතකොට music මේකට එන music තියෙනවා. එතකොට මේකේ titles අපිට ඕන විදිහට මේක හදා ගන්න පුළුවන්. එතකොට මේකේ effect ගොඩක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට effect බලා ගන්න හම්බ වෙනවා. effect ඔයාලට ලේසියෙන් මෙන්න මේ වගේ effect use කරන්න පුළුවන්. මෙතන තියෙන effect එතකොට ඔයාලට මේකේ බලා ගන්න හම්බ වෙනවා stickers. මේකේ ගොඩක් sticker තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ stickers බලා ගන්න හම්බ වෙනවා. හරි guys, ඉතින් මම දැන් මෙතනට ඔයාලට වීඩියෝ එකක් ඇඩ් කරලා පෙන්නන්නම්. වීඩියෝ එකක් ඇඩ් කරලා අපි උදාහරණයක් විදිහට ගමු. සාමාන්‍යයෙන් මම මෙන්න මේ වීඩියෝ එක ඇඩ් කරනවා මෙන්න මෙතනට. හරි, දැන් මම මෙතන මේ වීඩියෝ එක ඇඩ් කරාට පස්සේ චුල්ල සිට්ටි ජාතකය ඇඩ් කරා. හරි, ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට වීඩියෝ ඇඩ් කරාට පස්සේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් හම්බ වෙනවා. එතකොට මේ තියෙන අපි පළවෙනි ලේයර් එක තමයි මේ වීඩියෝ එකේ තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා අපිට අපේ ඕනේ ස්ක්‍රීන් සයිස් එක. දැන් මම සාමාන්‍ය Facebook එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. මම Facebook එකට මෙන්න මේ සයිස් තමයි දාන්නේ Facebook එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී. එතකොට මම TikTok වලට වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. මෙන්න මේ සයිස් තමයි TikTok වලට වීඩියෝ අප්ලෝඩ් කරන්නේ. දැන් මම YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරනද මෙන්න මේ සයිස් තමයි වීඩියෝ අප්ලෝඩ් කරන්නේ. දැන් අපි මේක දැන් මෙහෙම දාලා වෙලාද අපේ බෑග්ග්‍රවුන්ඩ් එක. එතකොට මෙතනින් අපේ බෑග්ග්‍රවුන්ඩ් එක මෙතන බ්ලර් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එක මෙන්න මේ වගේ ගොඩක් ෆීචර්ස් තියෙනවා යාළුවනේ මේකේ. ඉතින් ඔයාලා තාම මේක ඩවුන්ලෝඩ් කරන තැන ඩවුන්ලෝඩ් කරලා බලන්න. එතකොට මේකේ රෙසලූෂන් වල බලා ගන්න පුළුවන් හම්බ වෙනවා. ඉතින් මගේ දැන් මේකේ 60 fps දාන්න පුළුවන්. එතකොට රෙසලූෂන් එක මම දැන් දාලා තියෙන්නේ 180p. ඉතින් තව මේක ඊට වඩා තියෙනවා. ඉතින් guys, ඉතින් මේකේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේකේ ස්පීඩ් එක ඉතින් මෙතන ස්පීඩ් එක බලා ගන්න පුළුවන් හම්බ වෙනවා. මේකේ එක version හම්බ වෙනවා. මේකේ volume එක එහෙම අපිට මේකේ colors edit කරගන්න පුළුවන්. මෙතනින් අපිට colors මේ වගේ brightness මේකේ ගොඩක් colors edit කරගන්න පුළුවන් හම්බ වෙනවා. එතකොට මේකේ
මේක ක්‍රෝම් ක්‍රී ඉතින් ඔයාලා දන්නේ නැති ග්‍රීන් ස්ක්‍රීන් දානවා නම් ඔයාලා අනිවාර්යෙන් ගොඩක් කට්ටිය දන්න දෙයක් තමයි මෙන්න මේ විදියට. එතකොට මේකේ මේක තමයි මාස්ක් එක. එතකොට මේක අපිට ලේයර් මාස්ක් එකක් ඇඩ් කරන්න පුළුවන් මෙන්න මේ විදියට. ඔයාලා පේනවා ඇති මැද තිබ්බ වීඩියෝ එක. මෙන්න මේ විදියට ලේයර් මාස්ක් එකක් ඇඩ් කරන්න පුළුවන්. හරි ගායිස්, ඉතින් මේක තමයි ඇප් එක. ඉතින් මේ වගේ ගොඩක් ෆීචර්ස් තියෙනවා. ඉතින් අද මම ගෙනාවේ ඇප් එක ගැන. මේකෙන් වීඩියෝ එකක් එඩිට් කරගන්න විදිය මම ඊළඟ වීඩියෝ අනිවාර්යෙන් අරන් එන්නම්. කොහොමද මේකෙන් වීඩියෝ එඩිට් කරගන්නේ, YouTube එකට අප්ලෝඩ් කරන්න කන්ටෙන්ට් එකක් කොහොමද මේකෙන් හදාගන්නේ කියලා අනිවාර්යෙන් මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම් ගායිස්. ඉතින් ගොඩක් YouTube content creatorsලා මොබයිල් එකෙන් වීඩියෝ එඩිට් කරන කට්ටිය ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ කයින් මාස්ටර්. ඉතින් කයින් මාස්ටර් එකට වඩා හොඳ ඇප් එකක් තමයි මම හිතන්නේ filmora HD කියන්නේ. ගොඩක් ෆීචර්ස් තියෙනවා, ගොඩක් ඉෆෙක්ට්ස් තියෙනවා. ඉතින් ගොඩක් දේවල් තියෙනවා කයින් මාස්ටර් එකට වඩා. ඉතින් මම හිතනවා ඔයාලා ඒක පාවිච්චි කරලා බලන්න මොන වගේද ඇප් එක, කොහොමද හොඳයිද කියලා අනිවාර්යෙන් බලන්න. ගොඩක් සුපිරි ඇප් එකක්. අපි එහෙනම් අනිවාර්යෙන් ගායිස්, ඉතින් ඔයාලා හොඳයි කියලා තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, මගේ ෂෙයා කරන්න, අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තවත් මේ වගේ ලස්සන වීඩියෝ ඉස්සරහට අරන් එනවා. එහෙනම් ගායිස් බයි.